අපි අද මේ පාඩමරා කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ at on සහ in කියන prepositions තුන කොහොමද අපි වාක්‍යවල භාවිතා කරනකොට හරියටම භාවිතා කරන්න කියන කාරණේ සම්බන්ධයෙන් තමයි මේ පාඩමරා කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒතර මෙතන මේ අතර මේක අපි ඉගෙන ගන්න හදන්නේ exercises කීපයක් කරලා ඒ exercises තුලින් at on සහ in කියන prepositions තුන ඉංග්‍රීසි කතා කිරීමේ සහ ලිවීමේදී භාවිතා කරන ආකාරය සම්බන්ධයෙන් තමයි ඉගෙන ගන්න හදන්නේ. හරි. අපි බලමු මෙන්න මේ පළවෙනි exercise එක 6th June කියලා තියෙනවා. 6th June කියලා කියද්දී දැන් ඉංග්‍රීසි වල සාමාන්‍යයෙන් දැන් මේක මේ වගේ දෙකක් ආවම එකක් තමයි මාසයක් තියෙනවා අනිත් එක තමයි 6th කියලා කියපු ගමන් දවස. ඒතර දවසක් තිබුණ ගමන් ඉංග්‍රීසි වල තියෙන නීතිය තමයි අනිවාර්යයෙන්ම අපි on කියන preposition එක භාවිතා කරන්න ඕනේ. දැන් මෙතන මේ තියෙන දවසක්නේ. දවසක් තියෙනවා නම් අපි අනිවාර්යෙන් භාවිතා කරන්න ඕනි preposition එක තමයි මෙන්න මේ on කියන preposition එක. එහෙනම් on 6th June. එහෙනම් මතක තියාගන්න දවසක් තිබුණොත් එම අනිවාර්යෙන්ම අපි භාවිතා කරන්න ඕනි preposition එක තමයි on කියන preposition එක. ඒ වගේම the evening කියලා කිව්වට පස්සේ අනිවාර්යෙන් භාවිතා වෙන්නේ in කියන preposition එක තමයි. ඒ කියන්නේ in the morning, in the evening, in the afternoon අන්න වගේ in කියන preposition එක තමයි ඔය අවස්ථාවන් තුනට අපි භාවිතා කරන්නේ. In the morning, in the afternoon, ඒ වගේම in the evening කියලා තමයි අපි කියන්නේ. හරි. ඊළඟට බලමු තුන්වෙනි එක ගත්තොත් එම 2:30. හරි. 2:30 කියලා කිව්වොත් එම වෙලාවක්නේ. හරිද? ඒතර වෙලාව නම් සඳහන් වෙලා තියෙන්නේ අනිවාර්යයෙන්ම අපි භාවිතා කරන්න ඕනේ මේ preposition එක තමයි මේ at කියන preposition එක. වෙලාවක් තිබුණොත් මේ ඉංග්‍රීසි වල වෙලාවක් තිබුණොත් එම අපි අනිවාර්යෙන් භාවිතා කරන්නේ මෙන්න මේ at කියන preposition එක. at 2:30 ඊළඟ Wednesday කියලා කිව්වොත් එම දවසක්නේ. හරිද? ඒතර දිනයක් නම් තියෙන්නේ අපි අනිවාර්යෙන් භාවිතා කරන්න ඕනේ preposition එක තමයි on කියන preposition එක. කියන්නේ දවසක් ආවොත් එම ඉංග්‍රීසි වල මතක තියාගන්න අපි on කියන preposition එක තමයි භාවිතා කරන්නේ. on Wednesday, on Tuesday, on Friday, on Saturday අනිත් වගේ දවසක් ආවොත් එම අපි අනිවාර්යෙන් භාවිතා කරන්නේ on කියන preposition එක. ඊළඟ බලමු පස්වෙනි එක 1997. ඒතර අවුරුද්දක් කියලා આવොත් ඒව අනිවාර්යෙන් අපි භාවිතා කරන preposition එක තමයි in කියන preposition එක. ඒ කියන්නේ අවුරුද්දක් ආවොත් අපි භාවිතා කරන්න ඕනේ in කියන preposition එක. දිනයක් ආවොත් අපි අනිවාර්යෙන් භාවිතා කරන්න ඕනේ on කියන preposition එක. ඒ වගේම වෙලාවක් ආවොත් එම අනිවාර්යෙන් අපි භාවිතා කරන්න ඕනේ preposition එක තමයි at කියන preposition එක. ඊළඟට තියෙනවා September කියලා කිව්වොත් මාසයක් වුණත් එම අනිවාර්යෙන් මතක තියාගන්න ඉංග්‍රීසි වලදී අපි භාවිතා කරන්න ඕනේ preposition එක තමයි in කියන preposition එක. in September මාසයක් ආවොත් අපි අනිවාර්යෙන් භාවිතා කරන්න ඕනේ preposition එක තමයි in කියන preposition එක. in September. ඊළඟට 24th September. හරි. මේක පොඩ්ඩක් ළමයින්ට පැටලෙන තරක්. දැන් 24th September කියලා කිව්වොත් එම දිනයක් තියෙනවා මාසයක් තියෙනවා. දිනයයි මාසයයි දෙකම තිබුණොත් එම් මතක තියාගන්න ඉංග්‍රීසි වලදී අපි rules වලදී අපි බලන්නේ මොකද්ද මුලින්ම භාවිතා වෙලා තියෙන එක තමයි අපි බලන්නේ. ඒතර මුලින්ම භාවිතා වෙලා තියෙන්නේ 24. කියන්නේ 24 තමයි මුලින්ම භාවිතා වෙලා තියෙන්නේ. එහෙනම් දිනේ නම් මුලින්ම භාවිතා වෙලා තියෙන්නේ. දිනයක් ගැන නම් අපි කතා කරන්නේ අපි අනිවාර්යෙන් භාවිතා කරන්න ඕනි preposition එක තමයි on කියන preposition එක. ඇයි මෙතන මේ භාවිතා වෙලා තියෙන්නේ දිනයක්. එතකොට මෙතන බැලුවොත් එම සෙප්ටැම්බර් කියන එකේ මාසයක් තියෙන නිසා අපි in කියන preposition එක භාවිතා කරා. හැබැයි මෙතන මේ තියෙන්නේ දිනයක් නිසා 24th September. දිනයක් තියෙනවා නම් එම අපි අනිවාර්යයෙන්ම on කියන preposition එක භාවිතා කරමු. මොකද මේකෙන් තියෙන්නේ මුලින්ම තියෙන දිනයක්. දිනයයි මාසයයි දෙකම තියෙද්දි මුලින්ම තියෙන්නේ මොකක්ද කියලා බලන්න. මුලින්ම තියෙන්නේ දිනේ නම් on කියන preposition එක භාවිතා කරන්න. මුලින්ම තියෙන්නේ මාසෙ නම් මාසෙට දාලා preposition එක භාවිතා කරන්න. Thursday කියලා ගත්තොත් එම දිනයක්. එහෙනම් දිනයක් නම් තියෙන අනිවාර්යෙන් අපි දන්නවා භාවිතා කරන්න ඕනි preposition එක තමයි on කියන preposition එක. දිනයක් නේ තියෙන්නේ on Thursday. ඊළඟ
11:45 කියලා කිව්වොත් මේක වෙලාව නේ වෙලාව ගැන තමයි මේ කතා කරන්නේ. වෙලාව ගැන නම් කතා කරන්නේ අපි අනිවාර්යෙන් දන්නවා at කියන ප්‍රොපොසිෂන් එක තමයි භාවිතා කරන්න ඕනේ. මොකද මෙතන මේ කතා කරන්නේ වෙලාව සම්බන්ධයෙන්. ඒතර වෙලාව සම්බන්ධයෙන් කතා කරන්නේ මම ඉස්සෙල්ලත් කිව්වා වෙලාව ගැන නම් කතා කරන්න අපි අනිවාර්යෙන් භාවිතා කරන්න ඕනේ ප්‍රොපොසිෂන් එක තමයි at කියන ප්‍රොපොසිෂන් එක at 11:45. හරි. ඊළඟට පොඩ්ඩක් පැටලෙන්න පුළුවන් දෙකක් තමයි මේ තියෙන්නේ 10 වෙනි එක 11 වෙනි එක. මම හිත නීතියක් කියලා දෙන්න. මේ නීතිය හරියට මතක තියාගන්න. එතකොට මේක පැටලෙන්නේ නැහැ. දැන් උදාහරණයක් වශයෙන් ක්‍රිස්මස් ඩේ. දැන් මේ දිනේ ක්‍රිස්මස් ඩේ කියලා 10 වෙනි එක. ඒතර ක්‍රිස්මස් ඩේ කියලා කිව්වොත් එක දවසක් ගැන තමයි මේ කතා කරන්නේ. ක්‍රිස්මස් ඩේ. හරි එක දවසක් ගැන තමයි මේ කතා කරන්නේ. ඒතර ක්‍රිස්මස් ඩේ කියලා එක දවසක් ගැන නම් කතා කරන්නේ අනිවාර්යයෙන්ම අපි භාවිතා කරන්න ඕනේ ප්‍රොපොසිෂන් එක තමයි on කියන ප්‍රොපොසිෂන් එක. ඇයි මෙතන මේ කතා කරන්නේ එක දවසක් සම්බන්ධයෙන්. එක දවසක් ගැන කතා කරන්නේ. එහෙනම් අපි අනිවාර්යෙන් භාවිතා කරන්න ඕනේ on කියන ප්‍රොපොසිෂන් එක. මොකද එක දවසක් ගැන තමයි මේ කතා කරන්නේ. 11 වෙනි එක ගත්තොත් එම ක්‍රිස්මස් කියලා තියෙනවා. ඒතර ක්‍රිස්මස් කියලා ගත්තොත් මේ එක දවසක් ගැන මේ කතා කරන්නේ. ඒ කියන්නේ ක්‍රිස්මස් කාලය සම්බන්ධයෙන් තමයි මේ කතා කරන්නේ. ඒතර වෙනසකට තියෙන්නේ ක්‍රිස්මස් ඩේ කියලා කිව්වොත් එම ඒ ක්‍රිස්මස් දවස ගැන කතා කරන්නේ. නිකම්ම ක්‍රිස්මස් කියලා කිව්වොත් එම ඒ ක්‍රිස්මස් කාලය ගැන තමයි මේ කතා කරන්නේ. ඒතර මේ ක්‍රිස්මස් කාලය ගැන නම් කතා කරන්නේ. එහෙනම් අපි අනිවාර්යෙන් භාවිතා කරන්න ඕනේ ප්‍රොපොසිෂන් එක තමයි මෙන්න මේ at කියන ප්‍රොපොසිෂන් එක. at ක්‍රිස්මස් කියලා කියන්නේ ඒ ක්‍රිස්මස් කාලය කියන එක තමයි ඒකේ අදහස වෙන්නේ. ඊළඟ 12 වෙනි එක ගත්තොත් එම the morning කියලා කිව්වොත් එම ඒ මම ඉස්සෙල්ලා කිව්වා in the morning, in the afternoon, in the evening. අනේ වගේ වෙලාව ගැන නම් අපි කතා කරන්නේ අනිවාර්යයෙන්ම අපි භාවිතා කරන්න ඕනේ in කියන ප්‍රොපොසිෂන් එක in the morning. හරි වෙලාව ගැන කතා කරන්නේ එහෙනම් අපි අනිවාර්යයෙන් භාවිතා කරන්න ඕනේ in කියන ප්‍රොපොසිෂන් එක in the morning. ඒතර මේ 10 වෙනි එකයි 11 වෙනි එකයි හරියට මතක තියාගන්න. මොකද මේක හුඟක් අයට පැටලෙනවා. ක්‍රිස්මස් ඩේ කියලා කිව්වොත් එම දවසක් ගැන කතා කරන නිසා අපිට අනිවාර්යෙන් on කියන ප්‍රොපොසිෂන් එක භාවිතා කරන්න පුළුවන්. ක්‍රිස්මස් කියලා කිව්වොත් එම ඒ කාලය ගැන සඳහන් කරන්න නිසා අපිට at කියන ප්‍රොපොසිෂන් එක භාවිතා කරන්න පුළුවන්. at Christmas and on Christmas day. the morning කියලා කිව්වොත් එම අනිවාර්යෙන් in කියන ප්‍රොපොසිෂන් එක තමයි භාවිතා කරන්නේ. මොකද උදෑසන කාලය කියලා මෙතන සඳහන් වෙන නිසා. Okay, let's look at the next one, that is 13th, Friday morning. Okay, so when you say Friday morning, here there is a difference. When you say the morning, you are simply talking about the morning. In that case you can use the preposition in. But if you are talking about the Friday morning, then the day comes first. Okay, you can see Friday is the day that is there first. Okay, so if that is the case, then you can't say in Friday morning. You can't say that. You have to say on Friday morning, because the rule is if the day is what that is given first, then you have to use on there, right? Because this is Friday morning, then you have to use on. Why? Because Friday comes first, the day comes first. In that case you have to use on. If the day is not given, simply in the morning, in the afternoon, sorry, simply the morning, the afternoon, the evening, if that is the case, then you have to use in the morning, in the afternoon, in the evening. But if the day is given, then you have to use on Friday morning. Next one, the 14th one, Saturday night. Okay, Saturday night means here also you can see the day is given here, that is Saturday, right? The day is given here. If the day is given, then the preposition that you have to use is on Saturday night, on Saturday night. Why? Because the day is given here. If the day is given, then we have to use on Saturday night. Next one, 15th one is night. Okay, if it is simply night, then the preposition that we have to use is at. Okay, normally we say at night. Okay, that's how it is written, at night. So here the correct preposition is at night. Next one, the end of the day. Okay, if you say the end of the day, the correct preposition is at the end of the day. Normally when we say the end of the day, the preposition that we use is at the end of the day. Next one, the weekend. Okay, when it comes to weekend, there are two prepositions which are correct. One is either at or
on. Both are correct. Okay. So as per British English, you can use at the weekend. So normally as per British English, they say at the weekend, but as per American English, they say on the weekend. So if you are going for a Cambridge exam or the local syllabus exams, at and on both are accepted, because as per American English it's on, as per British English it's at. So both the answers are correct, at or on, at the weekend or on the weekend. Then the last one, winter. Winter is a season. Okay, so since it is a season, definitely the correct answer is in. If it is a season, no doubt we have to use the preposition in. Okay, right. So when I explain the usage of prepositions through this particular exercise, there are some important things that you all need to remember. One is, when there are two things, one is the day and the month. You can see day and the month both are given. Then since the day is given first, you are supposed to use the preposition on. If the month is given first, then you are supposed to use the preposition in. When it comes to a month, always the preposition that we use is in. When it comes to a day, always the preposition that we use is on. Okay, if it is a time, definitely the preposition that we use is at. That you have to remember. If it is a year, always the preposition that we use is in. Okay, and especially with regards to Christmas day and Christmas, if it is Christmas day, since we are talking about a particular day, we are supposed to use the preposition on. But if it is about Christmas, then we are talking about that particular period. Since we are talking about that period, then we have to use the preposition at here. Those are the rules that you need to remember. If you remember these rules with regards to prepositions, time related prepositions, you might not be making any mistakes, right? Most of the times you would write the right answer because you know all these rules. Okay, yeah. So go through these rules over and over again, so that you would be able to remember these rules when you are writing as well as speaking. Thanks for watching. Let's meet with another lesson. Bye bye.